ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් SL Photo YouTube channel එකට. TECNO Camon 17 එක රිලීස් වුණාට පස්සේ ලංකාවේ හුඟ දෙනෙක් මග බලන් හිටපු device එකක් තමයි මෙන්න මේ Camon 17 Pro කියන්නේ. මොකද මේ වෙනකොට ලංකාවේ මිලදී ගන්න පුළුවන් TECNO වල තියෙන flagship type smartphone එක මෙන්න මේක කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද අද වීඩියෝ එකෙන් කතා කරමු මෙන්න මේ Camon 17 Pro එකේ unboxing එක වගේම මගේ first impression එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. කොහොම නමුත් මෙන්න මේ Camon 17 Pro එකේ මිල ගණන නම් සඳහන් වෙන්නේ රුපියල් 56999ක් ආසන වශයෙන් රුපියල් 60000කට වඩා අඩු device එකක්. හැබැයි මම මෙච්චර කල් පාවිච්චි කරපු ගොඩක් හොඳ mid range device එකක් කියලා කියන්න පුළුවන්. මොකද ගොඩක් හොඳ camera setup එකක්, display එකක්, build quality එකක්, battery එකක් සහ මේ price range එකේ තියෙන හොඳම perform කරන device එකත් මේකදෝ කියලා හිතුණා. කොහොම නමුත් අපි මුලින්ම බලමු මෙන්න මේ box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් සුපුරුදු Camon ලගේ සුදු පාට box එක බලා ගන්න පුළුවන්. හැබැයි මේ පාර ටිකක් විශේෂ ස්ටිකර් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති buy one win free කියලා. ඒ කියන්නේ මේක ඇතුළේ ස්ටිකර් එකක් තියෙනවා. මේක අන්බොක්ස් කරාට පස්සේ මම මේක පෙන්නන්නම්. ඒකේ පොඩි කොටසක් හූරන්න තියෙනවා. ඒකේ බැරි වෙලාවක් තිබුණොත් ඉතින් ඔයා තමයි ජයග්‍රාහකයා කියලා. තවත් මෙන්න මේ Camon 17 Pro එකක් ඔයාලට නොමිලේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. කවුද දන්නේ මේ වාසනාවන්තයා? සමහරවිට මං වෙයිද දන්නෙත් නැහැ. කොහොම නමුත් box එක පිටිපස්සේ නම් මේකේ තියෙන main highlight key points ටික සඳහන් වෙනවා. පිටිකොල්ලේ ගලලා open කරගත්ත ගමන් අපේ device එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තව කාඩ් එකක් බලා ගන්න හම්බ වෙනවා 12+1 කියලා. ඒ කියන්නේ මාස 13ක warranty එකක් හම්බ වෙනවා. ඒත් එකම මේ තින් අර කලින් කියපු කාඩ් එක. ඉතින් අපි හුරලා බලමු. ඇත්තට මම වාසනාවන්තයිද දන්නෙත් නැහැ. මම නන්නේ මේ සමහරට ඔයා වෙයිද දන්නේ. ඒ වගේම තමයි අපේ සිලිකන් බෑක් කවර් එක බලා ගන්න පුළුවන්, USB type C cable එක බලා ගන්න පුළුවන් සහ 25 watt flash charger එක තමයි මෙන්න මේ box එක ඇතුලේ බලා ගන්න හම්බෙන්නේ. කොහොමවත් headset එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මම පුළුවන් තරම් try එකක් දෙන්නම් ඊළඟ වීඩියෝ එකෙන් හරි ඔයාලට මේක මිලදී ගන්නකොට ගොඩක් හොඳ gift pack එකක් දෙන්න තැනක් recommend කරන්න. හරි දැන් අපි කතා කරමු මෙන්න මේ Camon 17 Pro කියන device එක ගැන. මොකද අතට ගත්ත ගමන් ටිකක් flagship feel එකක් දැනුණා මට. ඇත්තටම ගොඩක් හොඳ device එකක් කියන්න පුළුවන්. මොකද මේකේ design එක, build quality එක ගොඩක් හොඳ මට්ටමකින් මේ පාර හදලා තියෙනවා. design එක සහ build quality ගැන කතා කරොත් මේක 100%ක්ම polycarbonate කියන plastic material එකෙන් හදලා තියෙන්නේ. ඒත් එක්ක මේකේ තියෙන්නේ matte finish එකක්. හැබැයි fingerprint එහෙම සෑහෙන්න back එකේ හැලෙනවා. සාමාන්‍යයෙන් එන matte වගේ නෙමෙයි. ඒකින්ද මතකතුව මේකට එන silicon back cover එක හරි පාවිච්චි කරන්න. මෙන්න මේ device එක ලංකාවේ නම් ඔයාලට මිලදී ගන්න හම්බෙන්නේ මගේ අතේ තියෙන මෙන්න මේ still water blue කියන කලර් එක විතරයි. ඒත් එක්කම අපිට ටිකක් unique camera module එක බලා ගන්න පුළුවන්. මෙයාලට නම් unique නැහැ. ඒ වගේම Camon brand name එක ටිකක් ලොකුවට පල්ලෙහා සඳහන් වෙනවා බලා ගන්න පුළුවන්. සහ back එකේ පොඩි ඉරි කිහිපයක් ගිහිල්ලා තියෙන හින්දා ඒකෙන් වෙනම look එකක් මෙන්න මේ 17 Pro එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒත් එක්කම තමයි button and ports කතා කරොත් සුපුරුදු පරිදි noise cancellation microphone එක උඩ බලා ගන්න පුළුවන්. device එකේ පල්ලෙහා main speaker එක, USB type C port එක, main microphone එක සහ 3.5mm headphone port එක වගේම device එක වම් පැත්තේ SIM tray එක, මේක 3 card slot එකක්. දකුණු පැත්තේ volume rocker සහ power key එක විතරයි බලා ගන්න හම්බෙන්නේ. කොහොම නමුත් මේ power key එකෙම තමයි මේකට ඇවිල්ලා තියෙන fingerprint sensor එකත් වැඩ කරන්නේ. fingerprint sensor එක ගැන කතා කරොත් ඇත්තටම ගොඩක් fast සහ accurate විදිහට වැඩ කරනවා. ඒ වගේම biometrics විදිහට මේකේ face unlock පහසුකමක් තියෙනවා. කොහොම නමුත් මෙන්න මේ face unlock සහ fingerprint කියන දෙකම එකම ස්පීඩ් එකකින් වගේ තමයි වැඩ කරේ. ඒකින් හින්දා බයෝමෙට්‍රික්ස් ගැන නම් ඔයාලට බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ගොඩක් devices වල fingerprint එක fast තිබ්බා. සමහර විට face unlock එක ටිකක් අඩු මට්ටමකින් තියෙන. හැබැයි මේකෙදි ඒ වගේ issue එකක් මට ආවේ නැහැ. ඒ වගේම තමයි මේක ආසන්න වශයෙන් gram 201ක් වගේ ප්‍රමාණයක් තියෙන හින්දා මම හිතනවා ටිකක් මේක බර device එකක්. කොහොම නමුත් මේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ මේ device එකේ උස පළල දිග වගේ දේවල්. design එක ගැන කතා කරා වැඩිද මන්ද? කොහොම වුණත් දැන් අපි කතා කරමු මෙන්න මේ device එකේ තියෙන තවත් main highlight point එකක් වෙන මෙන්න මේ device එකේ display එක ගැන. මොකද මෙන්න මේ Camon 17 Pro එකේ මාරම ලොකු display එකක් තියෙන්නේ. ඉතින් display එකේ specification ගැන කතා කරොත් අඟල් 6.8ක full HD plus IPS LCD panel එකක් තියෙන්නේ. ඒ වගේම මේක 90 Hz refresh rate එකක් තියෙනවා. ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද මෙන්න මේ IPS panel එක මාරම හොඳයි කියලා හිතුණා මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන අනිත් budget smartphone එක බැලුවම. කොහොම නමුත් 182ක screen to body ratio එකක් වගේම 395ක PPI අගයක් තියෙන හින්දා ගොඩක් sharp detail මේකේ බලා ගන්න පුළුවන්. ඉතින්
ඩිස්ප්ලේ එකක් ටිකක් ලොකු හින්දා ඔන්න මූවි බලන කෙනෙක්ට ගේම් ගහන කෙනෙක්ට මම හිතනවා ගොඩක් ලොකු සහ වෙනස්ම විදිහේ අත්දැකීමක් මෙන්න මේ 17 Pro එක හරහා ඔයාලට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් වෙයි. මොකද මේකේ brightness අගය ගත්තොත් 500 nits තියෙන හින්දා outdoor visibility එක ගැන කිසිම issue එකක් නැහැ. මොකද මම මේ වෙනකොට ගොඩක් කතා කරලා තියෙනවා සමහර ස්මාර්ට්ෆෝන් වල outdoor visibility එක නම් අන්තිමයි. හැබැයි මේකේ ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා වගේම විවින් ඇන්ගල් පවා ගොඩක් හොඳ මට්ටමකින් තිබ්බා. මොකද සමහර ලාවට ඩිස්ප්ලේ එක ඇන්ගල් කරත් අර පොඩි වෙනසක්වත් මට බලා ගන්න හම්බුන්නේ නැහැ. කොහොම නමුත් ඩිස්ප්ලේ ක්වොලිටි එක ගැන කතා කරොත් අර කලින් කිව්වා වගේ ගොඩක් high quality IPS panel එකක් දාලා තියෙන හින්දා මේකේ තියෙන කලර්ස් ගැන කිසිම issue එකක් නැහැ. ඒ වගේම ගොඩක් හොඳ brightness එකක් තියෙනවා. ඒ වගේම තමයි 90 Hz panel එකක් තියෙන හින්දා මාරම fluid විදිහට ඩිස්ප්ලේ එක වැඩ කරනවා බලා ගන්න පුළුවන් වුණා මට. හැබැයි මේ වීඩියෝ එක 60 fps වලට දැම්මොත් විතරයි මේකේ තියෙන ස්පීඩ් එකත් ඔයාලට ඇත්තටම වීඩියෝ එකෙන් බලා ගන්න හම්බෙන්නේ නැත්තම් සාමාන්‍ය එකක් වගේ තමයි. හැබැයි මේක පාවිච්චි කරනකොට ඒක වෙනම level එකක්. මොකද 90 Hz refresh rate එකක් තියෙන device එකක් පාවිච්චි කරපු කෙනෙක් කවදාකවත් ඊට වඩා පහළ මට්ටමක ස්මාර්ට්ෆෝන් එකකට සාමාන්‍යයෙන් ස්විච් වෙන්නේ නැහැ. මොකද ඒ තරම්ම ඩිස්ප්ලේ එක ෆ්ලුයිඩ් වගේ දැනෙනවා අපිට. ඒ වගේම තමයි මේක ටච් රෙස්පොන්සිව් එකත් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා. ඔයාලටම පෙනේ මේක මම ටච් කරනකොට රෙස්පොන්ස් කරන විදිය. සහ මේකේ ඩිස්ප්ලේ එක ටිකක් ලොකු හින්දා විශේෂයෙන්ම මූවීස් බලනවා නම් මේක අපිට ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකකුත් තියෙනවා. ඒකත් ගොඩක් හොඳ දෙයක්. සාමාන්‍යයෙන් මේ වගේ ටිකක් ලොකු ඩිස්ප්ලේ එකකින් වැඩියෙන් අපි කරන්නේ මූවි බලන එකයි ගේම්ස් ගහන එකයි. ස්ටීරියෝ සෙටප් එකක් මම හිතනවා ඇත්තටම මේ කාලේ හැම ඩිවයිස් එකකටම දෙන්න ඕනි කියලා ආසන්න වශයෙන් රුපියල් 40000ට වඩා වැඩි. ඒ වගේම තමයි මේක OS එක ගැන කතා කරොත් latest Android 11 උඩ base වෙච්ච මෙයාලගම iOS 7.6 තමයි බලා ගන්න හම්බෙන්නේ. කොහොම වුණත් ගොඩක් හොඳට ඔප්ටිමයිස් කරලා තියෙනවා මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් එක. ඔව්. මෙන්න මේ device එකේ ස්පෙસિෆිකේෂන් ගැන ටිකක් විශේෂයෙන් කතා කරන්න ඕනේ. මොකද මේක ආසන්න වශයෙන් රුපියල් 60000ට වඩා අඩු device එකක්. එහෙම වෙලත් මේක අපිට 8GB RAM එකක් හම්බ වෙනවා. 128GB ROM එකක් හම්බ වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ device එකට දාලා තියෙන SoC එක. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ MediaTek Helio G95 කියන chipset එක. මෙන්න මේ Helio G95 කියන්නේ සාමාන්‍යයෙන් Snapdragon වල 720G කියන processor එකත් එක්ක කරට කර යන chipset එකක්. ඒකේ හින්දා Snapdragon performance එකකට වඩා මම හිතනවා මේකේ තියෙන performance හොඳ වෙයි කියලා. ඒකට ප්‍රධාන හේතුව තමයි මේ MediaTek Helio G95 processor එකේ architecture එක අපිට බලා ගන්න හම්බෙන්නේ GeForce කියන එකෙන් 720G එකට වඩා ගොඩක් ලොකු graphic frequency එකක් මෙන්න මේ 95 එකේ බලා ගන්න පුළුවන් 900 MHz වගේ අගයක්. ඒත් එක්කම තමයි මේකේ memory frequency එකක් 2103ක් බලා ගන්න පුළුවන් 720G එකට වඩා ටිකක් වැඩි. සහ මෙන්න මේ G95 processor එකට සාමාන්‍යයෙන් gigabyte 10ක වගේ RAM අගයක් control කරන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන 8GB ඒකින්ද මෙන්න මේ SoC එකට තියෙන වැඩිම power එකක් දීලා මේක මහන්සි කරනවට වැඩිය ඊට වඩා අඩු අගයක් දීපු විදිහ ගොඩක් හොඳට perform කරන chipset එකක් තමයි මෙන්න මේ MediaTek Helio G95 කියන්නේ. ඉතින් අන්න ඒ වගේ processor එකක් තියෙන හින්දා මම හිතන්නේ නැහැ මේක පාවිච්චි කරනකොට කිසිම වෙලාවක normal පාවිච්චි කරන social media normal application ගේම්ස් ගහනකොට කිසිම ලැග් එකක් මෙන්න මේ device එක හරහා experience කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒකින් මම හිතනවා මේ price range එකේ තියෙන හොඳම chipset එකක් දාපු හින්දා මේ price range එකේ තියෙන හොඳම perform කරන device එකක් මෙන්න මේ Camon 17 Pro එක වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳට perform කරාට ගොඩක් හොඳ display එකක් තිබ්බට අනිවාර්යයෙන්ම අපි battery ගැන ටිකක් වැඩිපුර බලන්න ඕනේ. මොකද මේ වගේ 90 Hz refresh rate එකක් තියෙනකොට ටිකක් වැඩිපුර power එකක් දෙන්න වෙනවා battery එකෙන්. ඉතින් ඒකින්ද මෙන්න මේ device එකේ බලා ගන්න හම්බ වෙනවා milliampere 5000ක battery එකක් 25 flash charging technology එකක් එක්ක ආසන්න වශයෙන් පැය එකයි විනාඩි 10ක් විතර යනවා 100%ක් charge වෙන්න. එහෙම charge වුණාට පස්සේ මගේ personal experience එක අනුව ඔයා heavy user කෙනෙක් නම් ආසන්න වශයෙන් පැය 8මාරක් එක දිගටම screen on time එක බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ අගයක්. මොකද සාමාන්‍යයෙන් milliampere 5000ක් තියෙන display එක ටිකක් ලොකු මේ වගේ ගොඩක් හොඳට perform කරන 90 Hz refresh rate එකක් එක්ක එන display එක මේ වගේ ටිකක් වැඩි screen on time එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඉතින් ඒක හින්දා මේකේ තියෙන බැටරි එකට මට කරන්න කිසිම complaint එකක් නැහැ. ගොඩක් හොඳට perform කරා. ඒ වගේම තමයි අන්තිමට කතා කරන්න තියෙන මෙන්න මේ device එකේ camera setup එක. මොකද මේක අපිට quad camera setup එකක් බලා ගන්න පුළුවන් සහ selfie cameraවත් ටිකක් වැඩි අවධානයක් මෙන්න මේ Camon 17 Pro එකේ දීලා තියෙනවා. මොකද මේකේ main sensors ගැන කතා කරොත් megapixel 64ක aperture අගය 1.8 යන 26mm wide sensor එකක් තියෙන්නේ. ඒත් එක්කම 8 megapixel ultra wide එකක් තියෙනවා. මේකම තමයි macro විදියටත් වැඩ කරන්නේ. සහ
2 megapixel depth sensor එකක් සහ 2 megapixel monochrome sensor එකක් තියෙනවා. ඒකින්ද ගොඩක් හොඳ black and white shots වලට මෙන්න මේ monochrome sensor එක හරහා ගන්න පුළුවන්. මොකද ඒක software වලින් edit කරන black and white එකක් නෙමෙයි. හරිම black and white photo එකක් මේකෙන් capture කරන්න පුළුවන්. ඒත් එක්කම 8 megapixel ultra wide එකම macro වලින් වැඩ කරන හින්දා මම හිතන මේක ගොඩක් හොඳ දෙයක්. සාමාන්‍යයෙන් ගොඩක් කම්පැනි කරන්නේ 2 megapixel macro එකක් දාලා පාවිච්චි කරන්න බැරි photo එකක් capture කරන එක. හැබැයි මේකේ ගොඩක් හොඳ macro image අපිට shoot කරන්න පුළුවන් සහ ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ 64 megapixel කැමරාවේ in default capture වෙන්නේ 16 megapixel image එකක්. ඒකත් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා. හැබැයි පොඩි detail තියෙන image එකක් ඔයාලට 64 MP වලට මාරු වෙලා capture කරොත් හිතා ගන්නවත් බැරි විදියට මාරම detail ටිකක් මෙන්න මේ sensor එක හරහා capture කරනවා මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලටම පේනවා ඇති මේකේ තියෙන පොඩි detail කොච්චර හොඳට මෙන්න මේ device එකෙන් capture කරලා තියෙනවද කියලා. කොහොම නමුත් normal image වල white balance එක, dynamic range එක, color reproduction මට කිසි අවුලක් නැහැ. හැබැයි තවත් විශේෂ කාරණාවක් තමයි මේකේ තියෙන night mode එක. ඇත්තටම කිසිම light එකක් නැති තැන වුණත් ගොඩක් හොඳට image එකක් capture කරා. ඇත්තටම මම බලාපොරොත්තු නැහැ ඒ දේ. කොහොම නමුත් overall main camera setup එකේ මට කරන්න ලොකු complaint එකක් නැහැ. හැබැයි ටිකක් light අඩු තැන් වලදී normal mode එකෙන් capture කරොත් පොඩි noise ගතියක් එනවා. කොහොම නමුත් මේකේ 4K වෙනකම් වීඩියෝ එකක් shoot කරන්න පුළුවන්. හැබැයි කිසිම stable එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. 1080 වලට switch වෙලා 60 fps වලින් මගේ shoot කරොත් ඔයාලට ගොඩක් හොඳ වීඩියෝ එකක් මේක හරහා shoot කරන්න පුළුවන්. කොහොම නමුත් selfie කැමරාවක් ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙනවා megapixel 48ක LED flashlight එකක් එක්ක ආපු selfie කැමරාවක්. ඉතින් ඒකින්ද හොඳට ලයිට් තියෙන අවස්ථාවල හිතා ගන්නවත් බැරි විදිහේ ඩීටේල් තියෙන selfie එකක් මේකේ හරහා capture කරන්න පුළුවන්. ඒ වගේම මේකේ selfie කැමරාවෙත් 4K වීඩියෝ 30 fps වලින් shoot කරන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ option එකක්. මොකද ගොඩක් smartphone වල selfie කැමරාවේ අපිට සාමාන්‍යයෙන් 4K වීඩියෝ එකක් shoot කරන්න බෑ. කොහොම නමුත් කැමරාවේ අපිට වෙනම option එකක් තියෙනවා films කියලා. ඒකට ගියාට පස්සේ මේකට වෙනම හදපු preset කිහිපයක් තියෙනවා. ඒකෙන් ඔන්නවා ටිකක් vlog type එකේ වීඩියෝ කරනවා නම් ඒකිනුත් ඔයාලට පොඩි වැඩ කිහිපයක් කරගන්න පුළුවන්. කොහොම නමුත් මේකේ තියෙන කැමරාව ගැන මීට වඩා මම කතා කරන්න යන්නේ නැහැ. ටිකක් වීඩියෝ එක දික් වෙන හින්දා. කොහොම නමුත් ඔයාලට කැමරාව ගැන වෙන වීඩියෝ එකක් අවශ්‍ය නම් පල්ලෙහා කමෙන්ට් කරන්න පුළුවන් වුණොත් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම මෙන්න මේ Camon 17 Pro එකේම තියෙන කැමරා setup එක හරහා. ඉතින් අවසාන වශයෙන් කවුරු හරි අහුවොත් ඇත්තටම මේක කාටද සුදුසු කියලා. ඔයා වැඩිපුරම entertain පැත්තට බර කෙනෙක් නම් ටිකක් ලොකු display එකක් තියෙනවා, games ගහන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම stereo speaker setup එකක් තියෙනවා සහ ගොඩක් හොඳට perform කරනවා. මොකද G95 කියන්නේ මේ වෙනකොට මාකට් එකේ තියෙන හොඳම mid range chipset එකක් සහ ගොඩක් හොඳ battery backup එකක් බලන කෙනෙක්ට මම හිතනවා මේ price range එකේ තියෙන ගොඩක් හොඳ device එකක්. මොකද build quality එකෙත් කිසි අවුලක් නැහැ. camera setup එකෙත් සාමාන්‍යයෙන් වැඩක් ගන්න පුළුවන් මට්ටමකින් තියෙනවා. ඒ විදිහේ normal විදිහට device එකක් පාවිච්චි කරන කෙනෙක්ට මම හිතනවා මේ price range එකේ තියෙන ගොඩක් හොඳ සහ premium feel එකක් එන device එකක් තමයි මෙන්න මේ Camon 17 Pro කියන්නේ. හැබැයි ඔයා ප්‍රධාන වශයෙන්ම gaming වලට මුල් තැනක් දෙනවා නම් මම මේක recommend කරන්නේ නැහැ. මොකද screen on time එක තිබ්බ පැය 8:00මාරක් වගේ. ඒකින්ද ඔයාලට game ගහන්න බලනවා නම් ඔයාලට පුළුවන් මෙයාලගම TECNO Power 2 එකට යන්න. ඒක ගොඩක් හොඳ battery life එකක් තියෙනවා. ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ කාඩ් එක උඩ click කරලා ඔයාලට ඒක බලන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මෙන්න මේ Camon 17 Pro එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් සමහර විට ඔයා මේ device එක පාවිච්චි කරනවා ඇති. මතකද ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්.